හායි ඔයගොල්ලන්ට කොහොමද? මං දවස් හතර පහකින් වගේ නේ වීඩියෝ එකක් දාන්න බැරි වුණා ඇත්තටම. මම ගත්තා pineapple and chili ice cream. තියෙන්නේ අන්නාසි චිලි. අලුත් එකක්. අමුතුයි නේ මට. ඉතින් try කරලා බලන්න කියලා තිබ්බා. තව තිබ්බා මේ මොනාද මේ ඇවකාඩෝ. ඒකොත් ඒක මම රිවිව් එකක් දැක්ක හරි නෑ කියලා. ඒ නිසා මේක බැලුවේ. මිරිස් මේකක්. ඇහැ රත් වෙලා පේනවද? අයියෝ මගේ ඇහැකට හැමදාම මොන හරි ප්‍රශ්නයක් වෙනවා. අනේ මන්ද අමුතුයි. කොහොමද මේ වගේ අයිඩියාස් එන්නේ? අන්නාසි ඇන්ඩ් චිලි වගේ ෆ්ලේවර් එකක් හදනවා කියලා? සැරක් නැහැ ඉතින්. මේ අන්නාසි මේ පයිනැපල් පල්ප් එකක් වගේ තියෙනවා වගේ. රසයි, රස නැත්තෙත් නෑ. ඒ වුණාට අර වෙනදට අයිස්ක්‍රීම් කියලා කියන රහ නෙමෙයි ඉතින්. සැරක් නන් නැහැ චිලි කියලා තිබ්බට. පොඩි අර මිරිස් රසක් එනවා, සැර නැහැ. අනේ මන්ද ඇයිද කියලා මේ වගේ ෆ්ලේවර්ස් හදන්නේ. දැන් strawberry flavours, fruit and nut flavours ඔය කද්දී අර හොඳ අයිස්ක්‍රීම් ගතියක් දැනෙනවනේ. මේකේ ඉතින් එච්චර එහෙම නැහැ අර. අමුතුයි ඉතින්. අනේ මං ආස නෑ. ඇයි මේ වගේ අයිස්ක්‍රීම් හදන්නේ? ඔයාලා කෑවද? ඇවකාඩෝ එක නම් මං කන්නේ නෑ කියලා හිතාගත්තා. මේක ඉතින් try කරන්න බැලුවේ..